දැන් බලන්න මොකද්ද දැන් හිතන්න එදා දවසේ ඔය තනිකරම වැඩසටහන මට බාර දෙලා තිබ්බ වැඩසටහන හරිද මම ඒ වෙලාවේ කිව්වා මට ඕක කරන්න විදිහක් නැහැ මම ඡන්දයකට මුණ දීලා තියෙන්නේ ඒ නිසා ඒ අනුව අපි ජලනි ප්‍රේමදාස මැතිණියට මූලිකත්වයේ දීලි ඉවර වෙලා මොකද ඇත්තටම අපි කාටවත් මේ වලට ඉන්නේ මේ මේ සම්බන්ධ වෙන විදිහ නැහැ අපි ඡන්දයක් කරන හින්දා ඒ නිසා ඇය ඇත්තටම මූලිකත්වයේ අරගෙන තාමත් ලස්සන වැඩසටහනක් කරා එතකොට අපිම තමයි ආසන පනවල තිබ්බේ ආසන පනවල තිබ්බේ කොනේ මම ඊට පස්සේ සජිත්ස ඊළඟට ජල්ලි වැඩ එහෙම තමයි තිබ්බේ මේ ආසන ටික ඉතින් මම ජල්ලි මැතිණිය මුලින් යනවා ඊට පස්සේ මායි සජිත් මැතුමයි දෙවණියට යනවා යනකොට ජල්ලි මැතිණියට වැරදිලා පළවෙනිට යන්න හදනවා ඒක ඇතුලේ මේ තව කෙනෙක්ට මාරු වෙන්න පුළුවන් ඉඩක් නැහැ දන්නවනේ අර නෙළුම් බොකුණ රඟහලේ පුටු ළඟ කොහොමද ඉඳ තියෙන්නේ කියලා ඊට පස්සේ එතුමියට ඒක මේ එයාට පළවෙනිට ගියපු හින්දා එයා ආයේ හැරිලා කියනවා මට මුලින් යන්න කියලා. ඒකට හේතුව තමයි මට දරුවෙක් ලැබෙන්න ඉන්නවා. මම ඉන්න තත්ත්වෙත් එක්ක මට හිර වෙවි මොකද මට කතාවක් තිබ්බා. ඒ නිසා මට හිර වෙවි මේ ඔය තැන් වලින් ස්ටේජ් එකට යන්න බැරි හින්දා ඈ මට වෙනමම වෙන් කරලා තිබ්බ පුටුවක් මට නැග කතා මට මගේ නම අනවුස් කරනකොට නැගිටලා ස්ටේජ් එකට යන්න